DDW. ඔයාලා දන්නවද DDW කියන්නේ මොකද්ද කියලා? සමහරුත් නොදන්නවත් ඇති. මං අද ඔයාලව ගෙනියන්න හදන්නේ සුපිරිම තැනකට. ඔයාලා මේකට සමහර විට ගිහිල්ලත් ඇති නැතුවත් ඇති. පොඩි ස්ටන්ට්මන්ට් එකක් කරමු. මේ තමයි ඔයගොල්ලෝ අද අපි යන්නේ නත්තල් සීයත් එක්ක උත්තර ද්‍රවයට ගිහිල්ලා තෑගි බෙදන්න. සමහර විට ඔයගොල්ලෝ මේ මිෂන් ඔක්කොම ගහලත් ඇති. අනේ ගයිස් සමා වෙන්න මම මේක කරගත්තේ ගොඩක් කාලෙකට පස්සේ. මං දන්නෙත් අද මේ වගේ එකක් තියෙයි කියලා. දැන් ඔයගොල්ලෝ දාන්න එපා පැනලා කමෙන්ට් අනේ අදද පිස්සෝ ඕක දාන්නේ කියලා. ඔන්න එහෙනම් උත්තර ධ්‍රවයේ ඔයගොල්ලන්ට අර පේන්නේ නැතුවත් ඇති අතන පේන්නේ නෑ නේ ගයිස්. වලාකුළුත් එක්ක මුහුදක් නම් පේනවා. අඩෝ වාහනේ ඉවරයි. මං ඔයාලට පස්සේ මේවා චීට් කෝඩ්ස් උත් තියලා දෙන්නම්. මං ගාව ගොඩක් චීට් කෝඩ්ස් තියෙනවා DTW එකේ. ඔයාලා දන්නවත් ඇති සමහර විට ඒවා වෙනම ඇප් එකකුත් තියෙනවා DTWT cheat codes කියලා. හැබැයි ඒ ඇප් වලින් නම් ගොඩක් දුරට මං කියන චීට් කෝඩ්ස් දැනගන්න බැරි වේවි. මේ මං අත්හදා බලලා දන්නේ ඒවා. මං ඒවා අත්හදා බැලුවා. ඒ කියන්නේ මම ඒකට මේ තියෙන උත්තර ධ්‍රවයේ කෑලි. හැබැයි ගයිස් අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේකෙන් නැගලා යන්න ඉන්නේ අපිට. මේ වාහනේ දිග නම් මේකෙන් යන්න නම් බෑ. මේකෙන් යන්න පුළුවන් වෙයිද මෙතනින්? බලමු. මෙතනින් නම් යන්න පුළුවන් වේවි ගයිස්. ආ එතනින් යත හැකි, එතනින් යත හැකි. දැන් බහින්න ඕනේ ගයිස්. මේ දැන් මෙයා වේගෙන් යන්නේ ඩියුක් බෝල්ට් කියන පාස්වර්ඩ් එක හින්දා. මේ මේ තත්ත්වය නම් මට ෂුවර් නෑ ගයිස් මේ යන්න පුළුවන් වේවිද කියලා. ආ පුළුවන් පුළුවන් පුළුවන්. දෙයියෝ අම්මට මට මෙතනින් නගින්න බැරි වෙයිද? අඩෝ බෑ අපි එතනට අම්මට නැග්ගනේ. මෙතනින් නෑ නත්තල් සීයා වෙන. අඩෝ අනේ බං මූ මැරෙයිද? මේ තියෙන ගයිස් මෙන්න මේ තෑග්ග හම්බ වෙනවා. අපිට මේ නත්තල් සීයා. මෙතනට ගිහිල්ලා එමු නේ. අඩේ හෙන මෙහා මං මේක මට ලොකේෂන් එක මාක් කරලා තියෙන්නේ හෙන මෙහා. අඩෝ හොබමු. ඔය බොක් කාලෙකින් දැක්ක අර ස්නෝමෑන් කෙනෙක් ඉන්න ටෝක් ටු සැන්ටා. ඇක්සෙප්ට්. හරි ඔන්න දැන් අපිට තෑගි බෙදන්න පුළුවන්. මෙන්න මේ ගෙවල් ටිකට තමයි බෙදන්න තියෙන්නේ. මෙන්න මේ ගෙවල් ටිකට අපිට බෙදන්න තියෙන්නේ. අයියෝ ගයිස් ගිෆ්ට් 64යි තියෙන්නේ. ඔය ටික ලැබුණොත් එහෙම නම් ගයිස් අපි මේකෙන් එළියට යන්න බෑ. අඩෝ. අර හෙටත් දෙන්න තියෙද බං? ගැම්මටම දෙන්නත් එපා ඉතින්. අඩෝ තව 60යි තියෙන්නේ. අඩෝ මේක එහෙනම් අමාරු මිෂන් එකක් ගයිස්. ගිෆ්ට් තව 55යි තියෙන්නේ. මේ ඔක්කොම ටික දී ගන්නත් ඕන. අරකට 10 අන්න අරකට දෙන්නත් ඕන. අඩෝ අඩෝ අඩෝ. අඩෝ මේ ආපහු යනවට බං මේකේ. මෙන්න මෙතන ඉඳන් ආයෙමත් යන්න තියෙන්නේ. මේ මං කොතන යන්නේ? අඩෝ හෙලිකොප්ටර් එකකුත් එනවා. හෙලිකොප්ටර් එක තියන්න බැරිද? ඔන්න තිබ්බා. මේ ආවො ඉක්මනට. හරි ඒකත් හරි. එහාට යන්න නැද්ද අනේ? ෂිකේ අර පුසයි නේ අරක. අඩෝ මෙහෙ ඔක්කොම ටික දාලා දාමුකෝ. බිමට දාමු මේ ගයිස් ඔක්කොම ටික. ඔන්න ගයිස් ඔක්කොම ටික දැන් බිමට දානවා. ඔක්කොම ටික ඉවර වුණාම අපිට මෙයා අපිව බිමට දානවා. දැන් ඉවරයි. අපි බිමට දාලා. මිෂන් ෆේල්. දැන් අපි ගයිස් වැටුනේ ගොඩක්ම මේ බිමකට. අනේ ගයිස් මොකද්ද මුන් කරන්නේ? අඩේ දැන් යන්නේ කොහොමද? අපි මෙහෙම පාස්වර්ඩ් එකක් ගහමු. ආ ඒකත් දාලා තියෙන්නේ. දැන් යමු මෙතන. පාඩුවේ මිෂන් නොගහ ඉන්නම තිබ්බේ. අපි මේ කෙලව ගත්තේ ඇවිල්ලා නැද්ද ගයිස්? දැන් මේක උඩ පැන පැන තමයි ගයිස් ඉතින් යන්න ඕනේ, කරන්න දෙයක් නෑ. අපි ආයෙ සිටි එකට ගිහිල්ලා.. වීඩියෝ එක එඩිට් කරන්නේ. අද නම් ගොඩක් දික් වෙනවා කිසිත් නෑ වීඩියෝ එක. ඕඩෝ ඕඩෝ ඕඩෝ. පිළිමයක් ගැහුවා කියන්නකෝ. මේ හිමද මේවා උට්ටාන කොහෙද? බෑනේ. හෙලිකොප්ටරයක්වත් තිබ්බනම්. නෑ මන් නෑ. අපි මුලින්ම ලොකේෂන් එක මාක් කරගමු. දැන් මේ තියෙන්නේ මෙතනින් මයි ලොකේෂන් එකට ගියා. මේ පැත්තට ගියා, මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට. මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට මෙන්න මෙතනට ලොකේෂන් එක මාක් කරගන්න. අප්පට හරි වෙනස් පැත්තක යන්න, වෙනස් වැරදි පැත්ත යන්න. මේ කොහෙද? ගයිස් ඔන්න එහෙනම් අපිට සිටි එකට ආ අතන සිටි එක හරි හරි. දැන් යන්න ඕනේ. මෙන්න මේ පැත්තෙන් තියෙනවා කියන්නේ. හරි හරි අපි යමු. සිටි එකට ගිහිල්ලාම අපි එනවා වීඩියෝ එක එන්ඩ් කරමු. ඔයාලට පෙන්වන්න මට ඒක මම වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. දැන් නම් මේක ගේන්න බෑ. මෙන්න මෙතනත් රහස් තියෙනවා තව. මේ රහස් ඔක්කොමත් මං ඔයාලට ගේනවා. අම්මට කුඩු මේ ඌ එක දැන් ගැනුණා. අඩෝ අඩෝ. මෙච්චර කැරකිල්ලක් නම් මං දැකලම නෑ. පලංගු. වීඩියෝ එක දිග වැඩි නම් කමෙන්ට් එකක් දාන්න. දිග වැඩි නැත්තම් ඔයගොල්ලන්ට කැමති දෙයක් කරන් යන්න. මං ගාව තව සල්ලි තියෙනවා 1072ක්. මිෂන් ගහලා නෙමෙයි මිනිස්සු මරලා. හරි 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 හරි. ඔන්න එහෙනම් ගයිස් දැන් අපි එන වීඩියෝ එක එන්ඩ් කරනවා. සුබ දවසක්.